දෙදහස් විසි හතර ජනාධිපතිවරණය සඳහා පිළිගත් දේශපාලන පක්ෂවලින් අපේක්ෂකින් 22 දෙනෙක් ස්වාධීන අපේක්ෂකින් 17 දෙනෙකු සහ වෙනත් දේශපාලන පක්ෂවලින් එක් අපේක්ෂකයෙකු මෙවර ජනාධිපතිවරණයට නාමයෝජනා භාරදී තිබෙනවා. ජනාධිපති රනිල් වික්‍රමසිංහ ස්වාධීන අපේක්ෂකයෙකු ලෙස නාමයෝජනා භාරදීම සිදු කළ අතර සජිත් ප්‍රේමදාස සමගි ජනබලවේගේ පක්ෂයෙන් ජනාධිපතිවරණයට ඉදිරිපත්වීම සඳහා නාමයෝජනා භාර දෙනු ලැබුවා. සර්වජන බලවේගේ ජනාධිපතිවරණ අපේක්ෂක ව්‍යවසායක දිලිප් ජයවීර ජනාධිපතිවරණයට ඉදිරිපත්වීම වෙනුවෙන් නාමයෝජනා භාරදීම සිදු කළා. ජාතික ජනබලවේගේ නායක අනුර කුමාර දිසානායක එම පක්ෂ අපේක්ෂකයා ලෙස නාමයෝජනා ඉදිරිපත් කිරීම සිදු කළ අතර නාමල් රාජපක්ෂ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ අපේක්ෂකයා ලෙස නාමයෝජනා භාරදීම සිදු කළා. මීට අමතරව විජේදාස රාජපක්ෂ, සරත් ෆොන්සේකා, රොෂාන් රණසිංහ, ජනක රත්නායක යන අයද නාමයෝජනා භාරදී තිබෙනවා. මෙවර ජනාධිපතිවරණය සඳහා ඉදිරිපත්වන ජනාධිපති අපේක්ෂකීන්ගේ නාමලේඛනය මෙසේයි. දිලිත් සුසන්ත ජයවීර, සරත් මනමේන්ද්‍ර, අබුබකර් මොහමඩ් ඉන්ෆාස්, ඒස්.පී. ලියනගේ, පානි විජේ සිරිවර්ධන, ප්‍රියන්ත පුෂ්පකුමාර වික්‍රමසිංහ, ජයන්තද සොයිසා, බතරමුල්ලේ සීලරතන හිමි, සරත් ෆොන්සේකා, නුවන් සංජීව බෝපගේ, හිටිහාමිලාගේ දොන්, ඕෂල ලක්මාල් අනිල් හේරත්, ජනක ප්‍රියන්ත කුමාර රත්නායක, කේ.කේ. පියදාස, මයිල් වාගනම් තිලකරාජා, සිරිපාල අමරසිංහ, පාක්‍යසෙල්වම් අරියනේත්‍රන්, සරත් කීර්තිරත්න, කේ. ආනන්ද කුලරත්න, නාමල් රාජපක්ෂ, අක්මීමන දයරත්න හිමි, කේ. ආර්. කිෂාන්, පොල්ගම් පොලරාලලාගේ චමින්ද අනුරුද්ධ, විජේදාස රාජපක්ෂ, අනුර සිඩ්නි ජයරත්න, සිරිතුංග ජයසූරිය, මහින්ද දේවගේ, මොහමඩ් ඉල්ලියාස්, ලක්ෂ්මන් නාමල් රාජපක්ෂ, ඇන්ටනි වික්ටර් පෙරේරා, කීර්ති වික්‍රමරත්න, සජිත් ප්‍රේමදාස, රනිල් වික්‍රමසිංහ, මරක්කල මානගේ ප්‍රේමසිරි, ලලිද්ද සිල්වා, පී.ඩබ්ලිව්.එස්.කේ. බණ්ඩාරනායක, ඩී.එම්. බණ්ඩාරනායක, අනුර කුමාර දිසානායක, අංගම් පොඩි ප්‍රසංග සුරංජීව අනෝජ් ද සිල්වා, අනුරුද්ධ රණසිංහාරච්චිලාගේ රොෂාන්. මේ අනුව මෙවර මැතිවරණයට භික්ෂුන් වහන්සේලා දෙනමක්, මුස්ලිම් ජාතිකින් 2 දෙනෙක්, දෙමළ ජාතිකින් 2 දෙනෙක් ඉදිරිපත්ව සිටින අතර කිසිදු කාන්තාවක් මෙවර ජනාධිපතිවරණය සඳහා ඉදිරිපත්ව නැහැ. ඉතිහාසයේ පළමු වරට එක්සත් ජාතික පක්ෂයෙන් අපේක්ෂකයෙකු ජනාධිපතිවරණය සඳහා මෙවර ඉදිරිපත්ව නැහැ. අප තැන්පත් කළ හිටපු නියෝජ්‍ය අමාත්‍යවරයෙකු වන සරත් කුමාර ගුණරත්න මහතා අද දින සිය නාමයෝජනා බහර දුන්නේ නැහැ. මේ අතර ජනාධිපතිවරණය සඳහා නාමයෝජනා ඉදිරිපත් කළ අපේක්ෂකීන්ට එරෙහිව විරෝධතා 3ක්ද ඉදිරිපත් කෙරුණා. නමුත් මැතිවරණ පනතේ ප්‍රතිපාදනවලට අනුව එම සියලුම විරෝධතා ප්‍රතික්ෂේප කළ බවත් මැතිවරණ කොමිසමේ සභාපති ආර්.එම්.එල්. රත්නායක මහතා පැවසුවා. ඒ අනුව නාමයෝජනා ඉදිරිපත් කළ අපේක්ෂකින් 39 දෙනාම මැතිවරණයට සුදුසුකම් ලබන බවද සභාපතිවරයා වැඩිදුරටත් සභාවට දැනුම් දුන්නා. පනතේ 14 වන වගන්ති අනුව පෙරවරු 9 සිට පෙරවරු 11:30 දක්වා ලබා දෙන ලද විරෝධතා කාල පරිච්ඡේදය තුලදී මැතිවරණ කොමිසම සභාව වෙත විරෝධතා 3ක් ලද බව ප්‍රකාශ කරමි. බාර ගන්නා ලද නාම යෝජනා පත්‍ර සහ ලැබී තිබූ විරෝධතා සැලකිල්ලට ගනිමින් ඒ පිළිබඳව මැතිවරණ කොමිසම සභාවේ සභාපති ආර්.එම්.එල්. රත්නායක, සමාජික එම්.ඒ. පී.සී. පෙරේරා, සමාජික අමීර් පායිස්, සමාජික ඒ. ෂණ්මුගනාදන් සහ සමාජික මහාචාර්ය ලක්ෂ්මන් දිසානායක වන අප විසින් පරීක්ෂා කිරීමෙන් අනතුරුව පනතේ 14 හා 15 වන වගන්ති අනුව පහත සඳහන් තීරණයට එළැඹි බව මැතිවරණ කොමිසම සභාව වෙනුවෙන් ප්‍රකාශ කරමි. ඉදිරිපත් කරන ලද විරෝධතා අතුරින් බත්‍රමුල්ලේ සීලරත්න හිමි විසින් නිශ්චිත අපේක්ෂකයෙක් සඳහන් නොකර හිටිහාමිලාගේ දොන් ඕෂල ලක්මාල් අනිල් හේරත් මහතා විසින් JWM ජනක ප්‍රියන්ත කුමාර රත්නායක මහතා වෙත, ඒ. නිසංසලා කුමාරි මහත්මිය විසින් JWM ජනක ප්‍රියන්ත කුමාර රත්නායක මහතා වෙත ඉදිරිපත් කරන ලද නාම යෝජනා පත්‍ර සමාවෙන්න ඉදිරිපත් කරන ලද විරෝධතා දක්වා ඇති කරුණු නාම යෝජනා පත්‍ර ප්‍රතික්ෂේප කිරීම සඳහා පනතේ දක්වා ඇති කරුණුවලට අනනුකූල නිසා එකී විරෝධතා යටපත් කිරීමට හෙවත් ප්‍රතික්ෂේප කිරීමට තීරණය කරන ලදී.